ඔයාලා මේක තුලා ඉන්නේ MTS Computer Studio Refferel එකෙන් අලුත්ම Emoney වීඩියෝ එකක් එක්ක. ඉතින් මේ වෙබ්සයිට් එකෙන් පුළුවන් අපිට USDT instant withdraw ගන්න. ඉතින් අරවා මේක විනාඩියකට පාරක් සතෝෂි 30000ක් withdraw ගන්න අපේ first pay එකට. ඉතින් මේ සයිට් එකෙන් ලොකෝ කියන්න දෙයක් නැහැ. හොඳ සයිට් එකක් withdraw දෙනවා මේ වෙලාවෙම. මම පෙන්නන්නම් ඒක කොහොමද වැඩ කරන්නේ කියලා. යා වික්මන්න වීඩියෝ එකට යන්න හරිය මතක් කරනවා. ඔයාලා තාම subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරලා bell එක නේ click කරලා තියාගන්න. එහෙනම් අපි වීඩියෝට යමු. හරි. මම යටින් දාලා තියෙන link එකෙන් ආවම ඔයගොල්ලෝ මෙන්න මෙයාගේ site එකක් එවි. ඔයගොල්ලෝ මේ site එකේ මෙන්න මෙතන මේ first pay email කියන එකට ඔයගොල්ලෝගේ first pay email එක දෙන්න ඕන. ඔයගොල්ලෝ මෙතන මේ first pay email එක දීලා යට තියෙන refer code එක ඔයගොල්ලන්ට ඒක fill වෙලා ඉතින් ඔයගොල්ලන්ට first pay email එක නැත්තම් මම ඒක හදාගන්න විදිය කියලා දුන්නා. ඔයගොල්ලෝ මේ වීඩියෝ බැලුවේ නැත්තම් උඩ තියෙන link එකෙන් ගිහලා එකක් බලන්න. හරි. ඉතින් ඊට පස්සේ මේ යට තියෙන I agree කියන ටික එක දාගෙන I am not robot captcha එක දීලා sign up කියන එක දෙන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ අරගෙන sign in එකට sign in එකට ළඟාම ඔයගොල්ලෝ ආයෙත් මෙතනට දෙන්න. ඔයගොල්ලෝගේ email එක first pay account එක හදපු. ඉතින් මම මගේ email එක දී ගන්නවා. හරි. email එක දීලා ආයෙත් මෙතන I am not robot captcha එක දෙන්න. ඊට පස්සේ ඔයාලා ටිකට් නම් මේක දෙන්න. sign in කියන එක දෙන්න. එසෝ නම් මේක ඕකේ කරගන්න. ඔයාලා මේ කම්පියුටර් එක කරගන්න පුළුවන් මේ විදිහට. ඔයාලා මේ වෙනවා USDT balance කියලා පෙන්නනවා. ඉතින් මේක add load වෙනවා. දැන් ඔන්නම් pop up වෙනවා ad ඒක ගණන් ගන්න එපා. මෙතන USDT balance එක වෙනවා මෙතන දාලා තිනවා ඔයගොල්ලෝ විනාඩියකට පාරක් සතෝෂි 30000ක් earn කරගන්න පුළුවන් කියලා. ඊටින් තියෙනවා attention කියලා. මේ attention කියන එකේ තියෙන්නේ අපිට ad blockers VPN එක use කරන්න එපා. use කරොත් අපේ account එක ban කරනවා කියලා. ඊට පස්සේ තියෙනවා මෙතන short link කියලා එකක්. මේ short link එකෙන් අපිට පුළුවන් මේ claim කියන එක දීලා අපිට පුළුවන් මේක 500ක බෝනස් එකක් කරගන්න කියන්නේ. අපි දැන් මේ 30000 නමන පුළුවන් 18000ක් කරගන්න අපේ බෝනස් එක. ඒ කියන්නේ අපි claim කරන ගන්න. ඉතින් මේක එකපාරකට ගානේ කරගන්න ඕනේ කියන්නේ අපි විනාඩියට පාරක් claim කරනෝනේ විනාඩියට පාරක් ගානේ මේකත් කරගන්න ඕන අපිට බෝනස් එක ගන්න ඕන. ඉතින් මේ short link එකක් කරනකොට ගන්න ටිකක් වෙලා යනවා. ඉතින් අපි ඒක නැතුව අපිට පුළුවන් ගානක් හොයාගන්න මේ site එකේ. ඉතින් ඔයගොල්ලෝ ඔන්න තමයි ඉන්නේ. මෙතන මේ අටින් තියෙනවා please click on the anti-bot links in the following order කියලා. ඉතින් ඔයගොල්ලෝ තියෙන මෙන්න මේක පිළිවෙලට ගැලපෙන විදිහට මේක select කරගන්න. ඉතින් මම මේක select කරන්න මෙතන තියෙන මුලින්ම 7053 ඉතින් මම ඒක select කරගන්නවා. ඊට පස්සේ 3400 7660 ඒක ඊට පස්සේ 5600 ඒක select කරලා ඔය පොඩ්ඩක් යට යන්න. ඔයගොල්ලෝ යට යද්දී හම්බෙවි I am not robot කියලා අන්න එක ටික් කරගන්න. ඊට පස්සේ ටික වැටට පස්සේ ඔයගොල්ලෝ යටම යන්න. ඔයගොල්ලෝ මේ යට තියෙනවා ගත්ත එකේ ඒ විස්තර වැටලා තියෙනවා. ටයිම් ඒවා යටින් තියෙනවා refer link එක. ඔයගොල්ලෝ ඒකක් දීලා 150ක lifetime commission එකක් ගන්න. ඔයගොල්ලෝ මේ claim now කියන එක දෙන්න. claim now කියන එක දුන්නාම ඔයගොල්ලෝ උඩ තියෙන ටික බලලා claim now කියන එක දුන්නාම ඔයගොල්ලන්ට එනවා අපේ first pay එකට සතෝෂි 30000ක් යවුවා කියලා. ඉතින් මම ඒ ආපු සතෝෂි 30000 ඔයගොල්ලන්ට දැන් පෙන්නන්න. ඉතින් ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මම ඒ wheel of gold කියන site එකෙන් ගත්ත withdrawals ටික. when USDT withdrawals ගොඩක් අරන් තියෙනවා.
හරි ඉතින් ඔයගොල්ලෝ දකින්න තියෙන විතර ප්‍රූෆ් ටික. ඔයගොල්ලන්ට මේ විනාඩියකින් ආයෙත් මෙන්න මේ ක්ලේම් අගේන් කෙනෙක් දුන්නාම ආයෙත් ක්ලේම් කරගන්න පුළුවන්. මෙතන මෙන්න මේක දෙන්න. හරි ඊට පස්සේ මෙන්න I am not robot කියන දෙන්න. දීලා යටම යන්න. යටම ගිහිල්ලා මෙතන මේ claim now කියන එක දෙන්න. so ඔයගොල්ලන්ට ආයෙත් claim වෙනවා ඒක. එතන your hard work has paid off කියලා. හරි. ඊට thank you ඔන්න. sorry congratulations ඔන්න මේනවා. ඉතින් ඔයගොල්ලෝ මේ සයිට් එක කරගන්න වැඩ කරන්න කියන්නේ මේ ටික තමයි කරගන්න තියෙන්නේ. අමාරු නෑ වැඩේ. ලේසි වැඩක් අපිට ගානක් හොයාගන්න පුළුවන්. සුපිරිම සයිට් එකක් මේක. ඉතින් කට්ටිය යනවා try කරලා බලන්න. ඉතින් මේ සයිට් එක ගැන මම කියලා දෙන්න බලාපොරොත්තු මේ ටික විතරයි. මම හිතනවා කොහොමද මම කියලා දීපු දේවල් තේරෙන්නේ කියලා. තේරුම් නැති මොනවද තියෙනවා ඉතින් කමෙන්ට් කරන් යන්න. මම ලයිට්කොයින් මයිනින් සයිට් එකක් ගේන්නම්. ඒ සයිට් එක ඕන නම් ඒ සයිට් එක ඕන කියලා යටින් කමෙන්ට් එකක් දාගෙන යන්න. එහෙනම් වීඩියෝ හොඳයි කියලා හිතනවා නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් හැමෝටම thank you.